දැන් යුද්ධයේ ඉවර වෙනවත් එක්කම දෙමව්පියන් කියප එක තමයි යුද සමයේදී බොහෝ දෙනෙක් බලාත්කාරයෙන් අතුරුදන් කරනු ලැබුවයි කියන එක. ඒ කියන්නේ දෙමව්පියන්ගේ ඒ පවුලේ ඥාතින්ගේ අත්දැකීම ඔවුන් කියන්නේ බලාත්කාරයෙන් අපේ දරුවන්ව අතුරුදන් කළා. ඒ වගේම යුද්ධය අවසන් වෙන කාල පරිච්ඡේදය තුලදී ඒගොල්ලන් අමුදාව පාලනය කරපු ප්‍රදේශවලට එද්දී ඒගොල්ලන් කියපු කාරණාවක් තමයි මගේ දරුවව ගිල්ලා මම ආමියකට බාර දුන්නා. මගේ දුවව ගිල්ලා බාර දුන්නා. සමහර තැන්වලදී ස්වාමි පුරුෂයන්ව බාර දීලා තියෙනවා. ඒ කියන්නේ සැකපිට තිබුණු තත්ත්වයක් එක්ක ගිල්ලා බාර දීමක් සිදු කළා තියෙනවා. නමුත් ඒ බාර දුන්නු අයට මොකද්ද සිද්ධ වුනේ කියන එක පිළිබඳව මේ වෙනකන් දන්නේ නැහැ කියන එක. එතකොට දැන් අතුරුදන් කරනු ලැබුවා බලහත්කාරයෙන් ඒකට තොරතුරු නැහැ. ඊළඟට අපි විශ්ින්ම අපේ දරුවන්ව බාර දීමක් කරලා තියෙනවා. නමුත් මේ වෙනකම්ම එවැනි බාර දුන්න අයට මොකද්ද උනේ කියන එක පිළිබඳව කිසිම තොරතුරක් නැහැ. දැන් ඒක පැත්තකින් අර අතුරුදන් කරනු ලැබූ අවස්ථාවවලදී එහෙම නැත්නම් අර නිශ්චිතව කියන්න බැරි අවස්ථාවවලදී අතුරුදන් වෙච්ච එකට වඩා තමුන් අතින්ම බාර දීලා තියෙනවා. එතකොට ඒගොල්ලන් කියන්නේ මේ අතින් අපි බාර දුන්නු එක පිළිබඳව වගකීමක් තියෙනවා ආණ්ඩුවට. දැන් අර කලින් ඒවා ආණ්ඩුව මගහරින්න උත්සාහ කරත් අපි දන්නේ නැහැ කවුද මොකද්ද කරේ කියන එක දන්නේ නැහැ කියලා කිව්වත් යුද්ධය ඉවර වෙලා ඒ කියන්නේ මුදා පාලනේ ප්‍රදේශ වලට පයින් එන ගමන්ම තමයි ළමයින්ව බාර දීලා තියෙන්නේ. ඒතර ඒගොල්ලන්ට මේ වෙනකම්ම තොරතුරක් නැහැ. දැන් සමහර අම්මලා ඉන්නවා තාම දරුවා ඒවි කියලා දවල් කෑම එක දාලා තියලා ඉන්න අම්මලාත් පවා ඉන්නවා තාම. බණ්ණාරමේ අම්ම කෙනෙක් ඉන්නවා තාම. ඒතර ඒගොල්ලන්ගේ විශ්වාසය තියෙනවා හරි අර නාඳුන පුද්ගලයන් විසින් කරපු එක පැත්තක. මම දුන්නු ළමයා මට නැවත ඒවි කියන බලාපොරොත්තුව තියෙනවා. නමුත් මේ බලාපොරොත්තු මේ වෙනකම්ම ඉෂ්ට වෙලා නැති තත්වයක තමයි ඒගොල්ලන් ජීවත් වෙන්නට සිද්ධ වෙලා තියෙන්නේ. විශේෂ හේතුව තමයි දැන් ඒගොල්ලන්ට පොඩි සැකයක් තිබ්බා මේගොල්ලන් අතුරුදන් වෙයි කියලා. එතකොට දැන් සමහර වෙලාවට හමුදාව මේගොල්ලන් අතුරුට ගනි. ඒ කියන්නේ සැකේ නැතිබුණේ හැම වෙලේ මේගොල්ලන් තෙල් ටිටි කාරෝ වෙන්නේ නැතිද කියන එක සම්බන්ධව සැකයක් තිබුණා. දැන් සමහර අම්මලාගේ තියෙනවා ඒ යම්මෝ සම්මතාවක් තිබිලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඒගොල්ලන්ට කෑම ගෙනිච්ච කෙනෙක් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලන් බලහත්කාරකමින් ගිය තැනක වෙන්නට පුළුවන්. එහෙම පොඩි සැකයක් තිබුණා. එවෙලේ සැකය තිබුණ අය සා මගේ දරුවා අත්අඩංගුවටපත් වෙයිදෝ කියන සැකයෙන් තමයි බාර දීලා තියෙන්නේ. මෙන්න අපේ දරුවා. ඕගොල්ලන් අපිට නැවත ලබා දෙන්න කියන එක. ඉතින් එවැනි බාර දුන්නු අයට මොකද කොයිද ලියවිලා තියෙන්නේ? කොහේරි මේගොල්ලන්ව ලියාපදිංචි කරගෙනද ඒගොල්ලන් බාරගත්තේ. එතකොට එවැනි තොරතුරක් නැති තත්වයක තමයි තියෙන්නේ. දැන් පෞගිය කාලේ අවුරුදු 6කට ආසන්න කාලයක් අඛණ්ඩව තිරුකුණාමලය, වවුනියාව, මුල්ලෙත්තිව් ප්‍රදේශවල කාන්තාවෝ අම්මලා තමුන්ගේ පවුලේ ඥාතීන් උපවාසයක් වගේ කරා දිගටම මාරුවට දවල්ට කට්ටියක් ඉන්නවා, රැට කට්ටියක් ඉන්නවා. ඒතර විටින් විට ඒගොල්ලන් ගිහලා පෙත් සම්භාර දුන්නා, අදාළ අයව හමු වුණා. ඊළඟට LLRC එකට ගිහිල්ලා තොරතුරු ලබා දුන්නා. ඊළඟට අපි දන්නවා මේ විශේෂ ටාස්ක් ෆෝස් එකක් සංඉන්දියාව සම්බන්ධ ටාස්ක් ෆෝස් එකක් ආණ්ඩුව ගොඩ නැගුවා. ඉතින් මේ සියලු දේට ඒගොල්ලන් ගිහිල්ලා මේ සාක්ෂි දීලා තියෙනවා. දැන් LLRC එකෙන් පස්සේ ඒගොල්ලන් අර විශේෂ ටාස්ක් ෆෝස් කියන එක එහෙම නැත්නම් විශේෂ කාර්ය සාධක බලකාය සංඉන්දියාව සඳහා මිනිස්සු හිතුවා නෑ අපි දැන් කියන්න පුළුවන් දේවල් වල තැන් වලට කිව්වා මීට වඩාත් අපි කියන්න ඕනේ නෑ. ඒ නිසා මේ විශේෂ කාර්ය සාධක බලකායට අපි ඊළඟ තොරතුරු ලබා දෙන්නේ නැයි කියලා හිතලා පසුව මේක සිවිල් සංවිධාන නියෝජිතයන්ගෙන් සැදුම්ලත් කණ්ඩායමක් නිසා සහ සිවිල් සංවිධාන ජනතාව දැනුවත් කරලා නෑ මේ සැරේවත් ඕගලන් විශ්වාස කළ මේක කරන්න කියලා ගිහලා තොරතුරු දුන්නා. ඒ විශ්වාසයත් කඩ වුණා. LLRC එක සම්බන්ධව තිබුණු විශ්වාසය කඩ වුණා. ඊළඟට තව කොමිෂමක් තිබුණා. ඊළඟට මේ විශේෂ කාර්ය සාධක බලකායේ සම්බන්ධව තිබුණු විශ්වාසයත් මිනිසුන්ට කඩ වුණා. එතකොට මිනිස්සු ගිහිල්ලා පාරේ උපවාස කරන්න ගත්තා. විවිධ අවස්ථාවල උද්ඝෝෂණ කරා. විදේශ තානාපතිවරය වෙනකොට ඊළඟට ජනාධිපතිවරයා උතුරට එනකොට විවිධ අවස්ථාවල ඒගොල්ලෝ විශාල උද්ඝෝෂණ ක්‍රියාත්මක කළා. නමුත් මේ වෙනකම්ම තමුන්ගේ දරුවන්ට මොකද්ද උනේ කියන එක පිළිබඳව පැහැදිලි තොරතුරක් නැතුව තවමත් අම්මලා පෞගිය කාලේ මේ වාර්තා වෙන අන්දමට 9 දෙනෙක්
හෘදයාබාධයෙන් මැරලා තියෙනවා. ඒ කියන්නේ මේ උපවාසයේ හිටපු අය තමුන්ගේ දරුවන් ගැන හිතලම එම්ම මරණයටපත් වෙච්ච අම්මලා බොහොමයක් උතුරේ ඉන්නවා. ඉතින් මේ වෙනකම්ම මොකද වුනේ? දැන් අපි අනිත් පැත්තෙන් ගත්තම දැන් මිනිස්සු කියනවා ඒගොල්ලන්ගේ දැනුම අනුව 40000ක් අතුරුදන් වෙලා තියෙනවා කියන එක. ඒතර UN එක සහ අනිකුත් වාර්තාවල සඳහන් වෙන ආකාරයට 24900ත් 25ත් අතර අතුරුදන් වෙලා තියෙනවා කියන එක කියනවා. එතකොට කෙසෙව්වත් අපි කියමු 25000ක් කියලා. 25000ක් යුද්ධයකදී අතුරුදන් වෙනවා කියලා කියන්නේ මොනතරම් අපරාධයක්ද කියන එක පිළිබඳව පැහැදිලි ගැටලුවක් තියෙනවා. නෑ අම්මලාට ඔප්පු කරන්න සාධක මදි. දැන් අර වගේ ෆාදර් කෙනෙක් වෙලා එහෙම සැලසුම් සාගතව ඒක එයා ටිකක් මොලේ කල්පනා කරලා එහෙම කරාට අම්මලා කරලා තියෙන්නේ එහෙම නෙමෙයි. එන ගමම්ම බාර දීලා. ඒතර සමහර අය බාර වෙලා. ඒතර එහෙම වෙච්ච එක කොයිවත් ලී වෙලා නැහැ. ඒ නිසා ඒක එක්තරා විදියකින් ලොකු පාඩුවක්. ඉතින් මොකද්ද කරන්නේ? තමුන්ගේ දරුවවත් අඩුමතරමින් සමහර වෙලාවද යුද්ධයේ දෙන්න තුන් දෙනෙක් මැරිච්ච අම්මලා අඩුමතරම මේ දරුවවත් බේර ගන්න ඕන කියන විශ්වාසය උඩ තමයි ඒගොල්ලන්ගේ එම බාර දෙන්නේ. ඉතින් එහෙම දුන්නට ඒකට සාක්ෂියක් නැහැ. ඉතින් කොයිද සඳහන් වුනේ? ඉතින් මේක එහෙම අතුරුදන් කරන්න පුළුවන්ද කියන ගැටලුවක් තියෙනවා. අඩුමතරමේ තමුන්ට බාර දුන්න අයවත් නැවත එක්ක පුනරුත්ථාපනය කරලා හරි එහෙම නැත්නම් මොකක් හරි කරලා ඒගොල්ලන් ඇත්තටම වැරදක් කරලා තියෙනවා නම් නීති අමුහේ ඒගොල්ලන්ව දඬුවම් දෙන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් එහෙම අම්මලා බාර දුන්නු අයව එහෙම කරනවායි කියලා කියන්නේ එහෙම තොරතුරක් දෙන්නේ නැයි කියලා කියන්නේ හිතා ගන්න බැරි ඒක කාරණාවක්. මට එහෙම අත්දැකීමක් නැහැ. නමුත් එහෙම කතා වෙලා තියෙනවායි කියන්නේ දැන් ඒගොල්ලන්ගෙම අර JVP කාලේ මතකද 1989 හමුදාව එහෙම වැඩක් කරා. ඒතොර මිනිස්සු බයටම වෙවුලන්න ගත්තා. සමහර තරහකාරයෝ පාවා දුන්නු අවස්ථාවන් තිබුණා ඒ කාලේ 89. ඉතින් එවැනි සිද්ධීන් තිබුණායි කියන එක මිනිස්සු කියලා තියෙනවා. නමුත් මට ඒක ඍජුවම එම අත්දැකීමක් ඒ සම්බන්ධව නැහැ. පුනරුත්ථාපනය කරලා එවලා තියෙනවා. නමුත් දැන් අර මම කලින් කියපු විදිහට සාක්ෂියක් දැන් හැමතැනින්ම අර සාක්ෂිය පදනම් වෙනවනේ. දැන් සාක්ෂියක් නැති එක ගැටලුවක් විදිහට මතුවලා තියෙනවා. දැන් එහෙම බාර දුන්න අයගේ ලයිස්තුවක් තිබුණා නම් අපිට කියන්න තිබ්බා මෙන්න ලයිස්තුවේ මේ සංඛ්‍යාව පුනරුත්ථාපනය කරලා තියෙන ඒගොල්ලන් එවලා තියෙනවා කියන එක. නමුත් එහෙම සාක්ෂියක් නැහැ. ඒතර කොයිද ලියවිලා තියෙන දැන් හරිනම් ආණ්ඩුවක විය යුත්තේ එවැනි බාරදීමක් සිද්ධ වෙලා තිබෙනවා ලයිස්තුවක් අරගෙන ඒගොල්ලන් ඒක එළියට දාන්න ඕන. මෙන්න අපිට බාර වෙලා තියෙන මෙච්චර සංඛ්‍යාවක් මෙන්න නම් ටික අපි මේගොල්ලන් පුනරුත්ථාපනය කරලා තියෙනවා මේගොල්ලන් එළියට දාලා තියෙනවා කියන එක. නමුත් එහෙම කොහෙවත් වෙලා නැහැ. හරියටි වගකීමක් තියෙන වගබීමක් තියෙන ආණ්ඩුවක් නම් එතකොට තමුන් හොරබර යන්නේ නැහැ. තමුන්ට කියන්න පුළුවන් මේ දෙමව්පියන් බාර දුන්නු සංඛ්‍යාව. මේ දෙමව්පියන්මයි බාර දුන්නේ. ඉතින් අපේ පැත්තෙන් අපි හොඳක් කරලා තියෙනවා ඒගොල්ලන්ගේ පුනරුත්ථාපනය කරලා තියෙනවා. අපි පුනරුත්ථාපනය කළා ඒගොල්ලන් එළියට දාලා තියෙනවා කියලා කියන්න තිබුණා. නමුත් එහෙම දෙයක් නෙමෙයි සිද්ධ වුනේ. අතුරුදන් වෙච්ච පවුල්වල අය විඳින දුක හරි දරා ගන්නට බැරි එකක්. එහෙම මිනිස්සෙකුට එහෙම විය යුතු නැහැ කියන එකයි මගේ අදහස. මොකද තමුන්ගේ දරුවන් එනවයි කියලා තමුන්ගේ ස්වාමි පුරුෂයන් කවදාරි ඒවි කියලා බලාපොරොත්තු තියනවා නේද? ඒක හරිම භයානකයි. තමුන්ට තමුන්ගේ ඉදිරිපිටම මිනිස්සයව පුතා මැරිලා ඒගොල්ලන්ගේ සංස්කෘතිය අනුව දාන දෙන එකද මොකක් හරි පුණ්‍ය ක්‍රියාවක් කරගන්න එක හොඳයි. මොකද ඒගොල්ලන්ට එතකොට දන්නවා ඇත්තට මේක යථාර්ථයක්. මැරිලා මම දැන් එයා වෙනුවෙන් කරන්න පුළුවන් දේවල් කරලා තියෙන අඩුමතරමේ මිනිස්සයා ඒක අමතක කරන්න උත්සාහ කරනවා. මොකද මේක ජීවිත අනිත්‍ය ජීවිතය තුළ ඒක මතක තියාගෙන ඉන්න බෑනේ.
නමුත් මේකෙම නෙමෙයි. මේ වෙනකොට අවුරුදු 15ක්. ඒතර අවසාන යුද්ධයට කලිනුත් අතුරුදන් වුණා. ඒතර යුද්ධය ඉවර වෙලත් අතුරුදන් වුණා. ඒ කියන්නේ මේ මාසෙන් පස්සෙත් අතුරුදන් වෙච්ච බොහෝ සංඛ්‍යාවක් ඉන්නවා. එතකොට තමුන්ට දැනෙනවා මේක මේ කවදාරි ඒවි කියන බලාපොරොත්තුවත් එක්ක අදේවිද එතේවිද කියන ඒ බලාපොරොත්තු හැම වෙලෙම හිත ඇතුලේ ලොකු කම්පනියක් එක්ක ඉන්නේ. මේක තාම දරුණු දෙයක්. අනිත් පැත්තෙන් gedara ආර්ථිකය. දැන් සමහර පුරුෂයෝ මුල්ලෙති උද්දේශයකට ගියාම සමහර අම්මලා ඉන්නවා ස්වාමි පුරුෂයා තමයි පවුලට ආර්ථිකය සැපයුවේ. දැන් කිසිම දෙයක් කරගන්න බැරුව ළමයින්ව උගන්වන්න බැරුව ඊටාම ආර්ථික වශයෙන් පීඩාවක්. අනිත් පැත්තෙන් මේ කාන්තාව දැන් තමුන්ගේ දරුවන්ට මොකක් හරි කරන්න ඕනේ ඒගොල්ලන්ට කණ්ඩ දෙන්න එළියට බෑලා යද්දී ලස්සනට ඇඳගෙන යද්දී මොකද මේ සමාජය තුල ලස්සනට යන්න ඕන වැඩට යන අවස්ථාවේ. ඒක සමාජයෙන් ඇති වෙන පීඩනය. මෙයා මොකක් හරි වෙන සම්මන්තාවයක් මේ තියෙන්නේ. මෙයා වෙන කොහරි මේ යන්නේ කියන ඒ දේවල් ඒක දරා ගන්න හරි අමාරු. ඒතර මේ පවුලේ දරුවා තාම තාත්තා නැහැ. තාත්තා ඒවිද කියන මානසික මට්ටමේ ඉන්නවා කියලා කියන්නේ. දැන් අනිත් පැත්තෙන් හිතන්න අවුරුදු 5ක් 6ක් අම්මලා තමුන්ගේ දරුවන් වෙනුවෙන් පාරට ඇවිල්ලා සටන් කරනවායි කියලා කියන්නේ කොතනටද අපි ඒගොල්ලන්ව තල්ලු කරලා තියෙන්නේ. එතකොට තමුන්ගේ දරුවන් තමුන්ගේ බලාගනී කියලා හිතපු අම්මලා තාත්තලා දැන් වයසට ගිහිල්ලා කවුරුවත් බලාගන්න නැති වුණාම තියෙන තත්ත්වය. ඉතින් හරි අමාරු. ඊට වඩාම මර කලින් කියපු වගේ මැරෙන එක සහ මැරුණාද නැද්ද මෙයා කොහෙද ඉන්නේ කියන එක පිළිබඳව දන්නේ නැතුව ඉන්න එක ඊටාම දරුණු දෙයක්. ඒක හැම වෙලේම මානසික පීඩනයක්. අපි මොනතරම් කණ්ඩ දුන්නත්, ගෙවල් අදලා දුන්නත් ඒ වලින් ඒක විසඳන්න බැරි ප්‍රශ්නයක්. ඒගොල්ලන් දැනගත්තා නම් රයිට්. ඒගොල්ලන් ඉල්ලුවේ මේකයි. අපේ ළමයි ජීවත් වුණ අතර ඉන්නවද නැද්ද? ඔයගොල්ලෝ මොකද්ද කරේ? ඒක කියන්නේ. ඒක ඇති. ඒතර අඩුම තරමින් අපිට පුළුවන් අපේ ආගම අනුව යම්කිසි පුණ්‍ය ක්‍රියාවක් කරලා දානයක් එහෙම දීලා අඩුම තරමින් අපිට පුළුවන් ටිකක් ඒක අමතක කරන්න උත්සාහ කරන්න. මේක එම නෙමෙයි. කොහෙද ඉන්නේ කියන එක. දැන් ඒගොල්ලන් ඉල්ලන්නේ මාණ්ඩුව ඒක තමයි. ඕගොල්ලන් මරලා තිබ්බත් එහෙම නැත්නම් මැරිලා තිබ්බත් ඕගොල්ලන් විස්තර කියන්නේ. මොකද්ද මේගොල්ලන්ට සිද්ධ වෙලා තියෙන්නේ? මොකද අපේ අයිතියක්, අපේ දරුවන් අපිට අයිමි වෙච්ච එක දැනගැනීම අපේ අයිතියක්. ඒ අයිතිය හරි අපිට ලබා දෙන්න කියන එක තමයි ඒගොල්ලන් ඉල්ලන ඉල්ලීම. ඉතින් එහෙම ගත්තාම උතුරු නැගෙනහිර ප්‍රදේශවල ඒ අතුරුදන් වෙච්ච පවුල්වල ඒ සතුටක් ගේන්න බෑ. දැනට අර උඩින් මේ අනිත් දරුවන් නැත්නම් ඥාතින් නිසා යම් දේවල් කරත් ඒ යථාර්ථවාදී සතුටක් ලබා දෙන්න හරි අමාරුයි. සමහර අයට බලාපොරොත්තුවක් තියෙනවා තමුන්ගේ දරුවන් ඒවේ කියන එක. කවදා වූ තමුව බලන් ඒවේ කියන එක. අනිත් පැත්තෙන් ඒගොල්ලන්ට තියෙන ගැටලුව කොයිද මේකට තියෙන සාක්ෂිය? ඒගොල්ලන් එන්න පුළුවන් නම් ඒගොල්ලන් කොහරි ඉන්න ඕන. කොහරි ඉන්නවා නම් අපි ඒක දැනගන්න ඕන. එවැනි තත්ත්වයක් තුළ දැන් සමහර අම්මලා මං කලින් කියපු විදිහට මැරුණේ. ඒගොල්ලන් බලාපොරොත්තු සුන් වුණාට පස්සේ ඒගොල්ලන් හිතුවා ජාත්‍යන්තරවත් අපිට මැදිහත් වෙයි කියලා නෑ. ජාත්‍යන්තර මැදිහත් උනේත් නෑ. ඒතර ආණ්ඩුව වගකීම් යුතු ආණ්ඩුවක වගකීමකුත් තිබුණේ නෑ. දැන් පෞගේ කාලේ බොහෝ දේශපාලන නායකයෝ කිව්වේ ඒගොල්ලන් පිටරට යන්න ඇති. පිටරට ගිහලා රැකියාව කරන්න ඇති. ඒක වගකීම් යුතු රාජ්‍යයක උත්තරයක් නෙමෙයි. හරි එහෙම ගිහිල්ලා තියෙනවා නම් ඔබ ඔප්පු කරලා පෙන්නන්න ඕනේ ඒගොල්ලන් රට ගිහිල්ලා තියෙනවා කියලා. නමුත් ඒකවත් නැහැ. ඒ නිසා එක පැත්තකින් අම්මලා හිතනවා අර දෙයියොන් ගැන හිතලා මගේ දරුවා එවි. මගේ මහත්තයා මැරෙන්න මොහොත හරි මා ළඟට එන්න පුළුවන් කියලා. නමුත් අනිත් පැත්තෙන් ඒගොල්ලන්ට තියෙනවා එහෙම එන්න නම් කොහරි ඉන්න ඕන. ඒ පිළිබඳව තොරතුරක් නැහැ කියන එක.